आयोवा කාලීන ප්‍රවෘත්ති වාර්තාකරණයේ ප්‍රමුඛ ආසියත රාත්‍රී ප්‍රවෘත්ති විකාශයයි මේ මම කවිඳු විජේවර්ධන ප්‍රථමයෙන් සිරස්තල හෙද විශ්වවිද්‍යාල වහා ආරම්භන්න නිලෑඳුම් දීමනාව ඇතුළු ඉල්ලීම් රැසක් ලබා දෙන්න ජනපතිගෙන් උපදෙස් අපේ ඉල්ලීම් දුන්නේ නැත්නම් ඉදිරියේදී දැඩි තීන්දුව සමන් රත්නප්‍රිය කියයි पास्कु प्रहारेट हिटपु जनपति मैत्री वग किवेतुई जूट क्रिशांत प्रणांदु पियतुमा पवसाई ऑक्सीजन मत यापेन कोविड रोगीन इहलट दैडी सत्कार रोगीनु तिहलट गम पहा रहसिगत कैमराव गैन रहस्योयाई प्रथम एन देशीय पुआ සෞඛ්‍ය ශාස්ත්‍රයේ නිලැඳුම් දීමනාව ඇතුළු ඉල්ලීම් කිහිපයක් වහාම ලබා දීමට පියවර ගන්නා ලෙස ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා අදාළ බලධාරීන්ට නියෝග කර තිබෙනවා. රට තුළ පවතින මුදල් තත්ත්වයේද තේරුම්ගෙන ඉල්ලීම් ලබා දීමට සිදුවන බවයි ජනාධිපතිවරයා අවධාරණය කර ඇත්තේ. राज्य सेवा एक्सात हेद संगमे समग अदपेरवे जनाधिपति गोटाबे राजपक्ष महता विशेष साकच्छावक निरतुना ए जनाधिपति कार्यालयदे मीटर राज्य सेवा एक्सात हेद संगमे सभापति पूज्य मुरुते ट्वे आनंद हिम्यान सह सौख्यमाते आचार्य केहली रंभुपेल महताद एकुना वैद्य सह हेद सेवाव तम महत् इहलीन आगे करन पपाय जनाधिपति गोटाबे राजपक्ष महता मेहदी प्रकाश कले नील एंदुम दीमनाव उससवीम पेरदातमीन लबादीम हेद विश्वविद्यालय आरंभ किरीम एतलु इलीम रसाक वहा लबादिन लेस जनाधिपति वरया मेहदी नियोग कला विश्वविद्यालय प्रतिपादन कमीशन सभा सभापतिमा एक मेंबर के नहीं जनाधिपति लबादुन यहापत प्रतिचारे सह गिंदुव राज्य सेवा एक्सात हेद संगमे सभापति पूज्य मुरुते ट्वे आनंद हिम्यांद अदहास पलखला අපි දන්නවා රටේ තත්ත්වෙම ගද්ද කියන්නේ මතක කරලා නෙමෙයි කතා කරන්නේ අපි කොච්චර ඒවා අමතක කළත් මේව මතු කරන අය වැඩි ඔබතුමාට පුළුවන් තරම් අපි ශක්තිය දෙන්නම් කියලා අපට උදව් උපකාර කරන්න අපිත් කරන්න අවශ්‍යකම තියෙන රෝහල් ටික බිඳ වැටෙන්නේ නැතුව ගෙනියන්නට තමන්ගේ ඉල්ලීම් වලට සාධාරණ විසඳුමක් අවශ්‍ය බව රජය හෙද නිලධාරීන්ගේ සංගමේ සභාපති සමන් රත්නප්‍රිය මහතා පවසනවා රාජ්‍ය සාකච්ඡා පැවැත්වුවේ යුත්තේ වර්ජුකීන්ගේ සංගම් සමග බවයි ඔහු පෙන්වා දෙන්නේ සාධාරණ විසඳුම් දුන්නේ නැත්නම් ඉදිරි ක්‍රියාමාර්ගවලට යාමට සිදුවන බව අද පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ඔහු ප්‍රකාශ කළා ආණ්ඩුව දැන් අද දවසේ වර්ධනයට අදාළ නැති එක්තරා සමිතියක් එක්ක සාකච්ඡාව කරලා අරවා දුන්නා මේවා දුන්නා කියලා කියනවා. ඔය සමිතියත් එක්ක සාකච්ඡා කරලා දුලියකද වැඩ වර්ධනය කරේ ඒ සමිතියයි අපි එදත් කැබිනට් එකට දාලා පස්වෙනිදා ජනාධිපතිවරයා දෙවෙනිදා දවල් වෙනකොට තමන්ගේ අස්සනින් ලිපියක් නිකුත් කරා. ඒ හරි ලියුමට අනුව ඉල්ලීම් හයක් ලැබිලා තියෙනවා. අද වෙනකොට එකක්වත් ලැබිලා නැහැ. අපි වැඩ වර්ධනය කරේ නැත්තම් මාළික සේවාව දෙන්නෙත් නැහැ. ඒක නිසා ඒකත් ජාත්‍යන්තර රීති උල්ලංඝනය කිරීමක්. වර්ජිත කණ්ඩායමත් එක්ක සාකච්ඡා කරන එක තමයි අංක 98 ප්‍රඥප්තියට අනුව ආණ්ඩුව වගකීම. සාමූහිකව කේවල් කරන අයට පහසුකම් සැපීම ආණ්ඩුව වගකීම. දැන් නැත්තම් මේවා කියවන්නේ. මේවා කියවලා නෙමෙයි පුටු වල වාඩි වෙන්නේ. මෙතර රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමය ලබන සඳුදා දිනේදී සංකේත වැඩවර්ජනයක් ආරම්භ කිරීමට සූදානම් වනවා. අද දිනේ රැස් වූ මධ්‍යම කාරක සභාව මේ රජය ගෙන යන වැඩපිළිවෙලට යහපාලන රජයටත් වඩා ඔබට ගිහිල්ලා මේ වැටුප් ප්‍රතිපත්ති උල්ලංඝනය කිරීම සම්බන්ධයෙන් දැඩි තීන්දුව තීරණ ගැනීමට තීරණය කළා. ලැබෙන සඳුදා දිනේදී රජයේ වෛද්‍ය නිලධාරී සංගමය සංකේත වැඩවර්ජනයක් දියත් කිරීමට තීන්දුව තීරණය කරා. මේට ප්‍රධානම හේතුව රජය කැබිනට් පත්‍රිකා මගින් මේ වැටුප් ප්‍රතිපත්ති උල්ලංඝනය කරමින් ගෙන යන අත්නෝමතික ක්‍රියාවලිය ओमिक्रॉन वायरस व्याप्ति हमुवे ऑक्सीजन मत यापेन रोगीन सह दडी सत्कार रोगीन संख्या क्रमेन इहलयामीन पवतिनवा यानो बूस्टे एन्नात मात्राव इक्मनीन लबा गन्ना लेसाई सौख्य अंश इल्ला सिटिने
පාර්ලිමේන්තු මන්ත්‍රී උදේන කිනිඳිකොට මහතාටද කොවිඩ් 19 වෛරසය ආසාදනය වී ඇති බව පාර්ලිමේන්තුවේ වේත්‍රධාරී නරේන්ද්‍ර ප්‍රනාන්දු මහතා සියතර ප්‍රකාශ කළා. ඒ අනුව මේ වන විට පාර්ලිමේන්තු කොවිඩ් පොකුර 52 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර අග්‍රාමාත්‍ය ලේකම් අනුර දිසානායක මහතාටද කොවිඩ් 19 වෛරසය ආසාදනය වී ඇති බවටයි තහවුරු වී තිබෙන්නේ. ඔමික්‍රෝන් වෛරස් ව්‍යාප්තිය හමුවේ ඔක්සිජන් මත යැපෙන රෝගීන් හා දැඩි සත්කාර රෝගීන් සංඛ්‍යාව ක්‍රමෙන් ඉහළ ගොස් ඇති බවයි වෛද්‍ය අන්වර් හම්දානි මහතා ප්‍රකාශ කළේ. ඔක්සිජන් මත යැපෙන රෝගීන් 106ක් විතර සමස්තයක් වශයෙන් ගත්තම තියෙනවා. දැඩි සත්කාරකයකොල්ල ඉන්න රෝගීන්ගේ සංඛ්‍යාව 64ක් වෙනවා. කොවිඩ් සඳහාම විශේෂිත වූ දැඩි සත්කාර ඒකක 75ක් ඇඳවල අපි සූදානම් කරලා තියෙනවා. ඊට පෞගිය සමානෙත් එක්ක ගත්තම ඔක්සිජන් මත යැපෙන රෝගීන් සංඛ්‍යාවෙන් 10%ක් විතර වැඩිවීමක් අපි දකිනවා. දැඩි සත්කාරක ඒකක වලට යොමු වෙන රෝගීන්ගෙන් 4%ක් 5%ක් විතර වැඩිවීමක් අපි දකිනවා. මේ වැඩිවීම ආරම්භයක් විය හැකි පෞගිය දවස්වල සිදුවෙච්ච මරණ ගත්තම 60%ට 65% අතර විතර ප්‍රමාණයක් මේ අදිමාත්‍රාව ලබා නොගත් සංකූලතා තියෙන පිරිස තමයි මරණයට පත් වුනේ. කරුණා කරලා ඔබ පළවෙනි මාත්‍රාව හෝ දෙවෙනි මාත්‍රාව හෝ තෙවෙනි මාත්‍රාව ලබාගෙන නැත්නම් තාමත් ඒ සඳහා ඉස්සරහට එන්න ඔබේ යුතුයකම ඔබ ඉෂ්ට කරන්න. හොරණ කඳන ප්‍රදේශයේදී වයස අවුරුදු 7ක දරුවෙකු පැහැරගෙන ගොස් තිබෙනවා. දරුවා පැහැරගත් පුද්ගලයා T56 ගිනි අවියකින් අහසට වෙඩි තබා තිබෙනවා. මේ පැහැර ගැනීම සිදු කර ඇත්තේ දරුවාගේ පියා බවයි වාර්තා වන්නේ. කෙසේ වෙතත් ඔහු පොලිස් වෙඩි පහරින් මිය ගොස් තිබෙනවා. හොරණ කඳන ප්‍රදේශයේ ඥාති නිවසක මේ දරුවා ජීවත්ව තිබෙනවා. නිවසට පැමිණි ඔහුගේ පියා T56 ගිනි අවියකින් අහසට වෙඩි තබා නිවසියන් බිය ගන්වා ඇති බවයි වාර්තා වන්නේ. අනතුරුව දරුවා පැහැරගෙන ගොස් තිබෙනවා. මීට දින කිහිපයකට පෙර ඔහු තියුණු ආයුධයකින් තම බිරිඳවද කපා කොටා තුවාල සිදු කර ඇති බවයි වාර්තා වන්නේ. අද සවස පොලිස් වෙඩි පහරින් නීලක නැමැති මෙම පුද්ගලයා මිය ගොස් තිබෙනවා. ඔහු පැහැරගෙන ගිය දරුවා සොයමින් සිටින බවයි වාර්තා වන්නේ. මේ පිළිබඳව අදහස් දැක්වූ පොලිස් මාධ්‍ය ප්‍රකාශක ජ්‍යෙෂ්ඨ පොලිස් අධිකාරී නිහාල් තල්දුව මහතා. මෙම සැකකරු අද දින උදෑසන හොරණ පොලිස් අසමේ කඳන ප්‍රදේශයට පැමිණ ඔහුගේ මව පදිංචි සිටි නිවසේ වයස අවුරුදු 8ක් වන ඔහුගේ දරුවා T56 හවියකින් අහසට වෙඩි තබා මෙම දරුවාව පැහැරගෙන ගොස් තිබුණා. මෙම සැකකරු අඟුරාතට පොලිස් අසමේ වල්පිට ප්‍රදේශයේ රැඳී සිටින බවට සැඟවි සිටින බවට තොරතුරු ලැබී තිබුණා. ඒ අනුව මෙම ස්ථානයේ වැටලීමට කොරණ පොලිස් ස්ථානයේ නිලධාරීන්, ඒ වගේම අඟුරාතට පොලිස් ස්ථානයේ නිලධාරීන් සහ පොලිස් විශේෂ කාර්ය බලකාය කටයුතු කරන ලැබුවා. ඒ අවස්ථාවේදී මෙම සැඟවි සිටි සැකකරු පොලිසිය දෙසට ඔහු අත තිබූ T56 ගිනි අවියෙන් වෙඩි තැබීම සිදු කර තිබුණා. පොලිසිය විසින් සිදු කරන ලැබූ පෙරලා වෙඩි තැබීම් වලින් මෙම සැකකරු මිය ගොස් තිබෙනවා. මොහු ඉලඹ ප්‍රදේශයේ පදිංචි නීලක සඳුරුවන් නැමැති වයස අවුරුදු 24ක පුද්ගලයෙක්. මෙම සැකකරුට පෙර බරපතල අපරාධ 14ක් සම්බන්ධව චෝදනා එල්ල වී තිබෙන බවට දැනට වාර්තා වනවා. මේ වන විට මෙම මෘත ශරීරය හොරණ රෝහලේ තැන්පත් කර තිබෙනවා. පැහැරගෙන ගිය දරුවා සොයා ගැනීම සඳහා පොලිසිය විසින් විමර්ශන කටයුතු ආරම්භ කර තිබෙනවා. ඒ වගේම මෙම සැකකරු බාරයේ තිබූ T56 ගිනි අවිය උණ්ඩා 20 පොලිසිය බාරයට මේ වන විට ගෙන තිබෙනවා. ඇමති ප්‍රසන්න රණතුංග මහතා පසුගිය දිනක ප්‍රකාශ කළේ පාස්කු ප්‍රහාරයට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වගකිව යුතු බවයි. තමන්ද ප්‍රකාශ කරන්නේ හිටපු ජනාධිපතිවරයා ඊට වගකිව යුතු බවයයි ගරු ජූඩ් ක්‍රිෂාන්ත ප්‍රනාන්දු පියතුමන් ප්‍රකාශ කරනවා. පාස්කු ප්‍රහාරයට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා වගකිව යුතු බව ප්‍රසන්න රණතුංග අමාත්‍යවරයා පසුගිය දිනක ප්‍රකාශයක් සිදු කර තිබුණා. එම ප්‍රකාශය සම්බන්ධයෙන් පරීක්ෂණයක් පවත්වන ලෙසට ගරු සිරිල් ගාමිණී පියතුමන් අපරාධ විමර්ශන කොට්ටාසයේ පැමිණිල්ලක් සිදු කළා. එම පැමිණිල්ල සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා දීම සඳහා අද දින ගරු ජූඩ් ක්‍රිෂාන්ත ප්‍රනාන්දු පියතුමන් අපරාධ විමර්ශන කොට්ටාසයේ වෙත පැමිණියා. පැය 3ක පමණ කාලයක් ප්‍රකාශ සටහන් කර ගැනීමෙන් අනතුරුව මාධ්‍ය වෙත අදහස් දැක්වූ පියතුමන් මගේ ප්‍රකාශය වුණේ ගරු අමාත්‍යතුමාව ප්‍රසන්න රණතුංග අමාත්‍යතුමාව ගෙනල්ලා එතුමා කරපු ඒ බාහිර දූර ප්‍රකාශය සම්බන්ධව විධිමත් පරීක්ෂණයක් කරන්නට කියලා ප්‍රසන්න රණතුංග මහත්මාගේ මතේම තමයි අපිත් ඉන්නේ. මොකද අපිත් ඒ දවස්වල ඉඳලම කිව්වේ හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහත්මයා මේ ප්‍රහාරයට වග කියන්නට ඕනයි කියන තැන. දැන් බොහෝ වෙලාවට කියයි මෛත්‍රීපාල සිරිසේන මහත්මා අතින් අතපසු වීමක් උණයි කියලා
ඒක දන්නේ නැතුව එතුමා ගියයි කියලා. මෛත්‍රීපාල සිරිසේන මහත්මයාම පත්කල පංචපුද්ගල ජනාධිපති කොමිසම කොමිෂන් සභා වාර්තාවේ 19 වෙනි පරිච්ඡේදයේ වගවීම කියන පරිච්ඡේදයේ සඳහන් වෙනවා මම ඒක උපුටා දක්වන්නම් සම්භාවිතා සමතුලිතතාවයක් මත නිරන්තර ජයවර්ධන විසින් 2019 අප්‍රේල් 4 වෙනිදා සිට 16 වන දක්වා කාලය තුල ලැබුණු බුද්ධි තොරතුරු ජනාධිපති සිරිසේන වෙත ලබා දුන් බවයි. ඒකේ අවසාන පිටුවල අවසානයේදී මෙන්න මෙහෙම සඳහන් කරනවා. ඒ නිසාම දණ්ඩ නීති සංග්‍රහයේ සුදුසු විධිවිධාන යටතේ ජනාධිපති සිරිසේනට එරෙහිව අපරාධ නඩු පැවරීම නීතිපතිවරයා විසින් සලකා බැලිය යුතු බව පරීක්ෂණ කොමිෂන් සභාව නිර්දේශ කරනවා. ඉතින් මේක බහර දූර කියමනක් අපගේ ජනාධිපතිතුමා හිටපු ජනාධිපතිතුමා ගැන මේ කොමිෂන් සභාව කියන්නේ. ඒ වගේ පුද්ගලයෙක් මෙවැනි වගකීමක් පැහැර හැරියා කියලා කියන්නේ එතුමා උවමනාවෙන්ම සිදු කළා වූ පැහැර හැරීමක් මේක. लिंगिक छायारूप सह वीडियो अलविय लोकेपुरा क्रियात्मक जावारमाग समहरुन कैमत्तेन्म मुदल लबागेनीम सदहा असभ्य दर्शन वलट पेनी इन्नवा विशेषयेन समहर तरुणियान नोदनुवत्कम निसाम अमारुवे वेटेनवा समहर पेन्वतुन यै कियागन्ना पुद्गलीन तम पेन्वतियव वीडियो हो छायारूपगत करला समाज माध्योस्से अलवि करनवा गंपह उपकारक पांतियक कांता वैसिकिलेक सविकर तिबू रहसिकत कैमरावे सबे अरमुन कुमक्द लोके पुराम लिंगिक अलवियट तमाई वैडिम इल्लुमक तियेन्ने निर्वात छायारूप हा वीडियो अलविकरन समाज वेब अडवी अद निधास अंतर्जाले तुल ओन तरम तियेनवा मेवा इन्न समहर तरुणियान खांतावन तमंगे छायारूप हो वीडियो तियेनवद कियला दनगन्ने पेरहर कियाट पसुवाय विशेषेन खांतावन एंदुम मारुकरन स्थानवल खांता वैसिकिरिवल होटल कामरवल पमनाक नेवे बस्रातवल अंतिम असुनवल पवा इता कुडा सियुम कैमरा अलवाति बेन्नेट पुलुवान मदटिय एटेकटात वडा कुडा कैमरा अद एवित्तियनवा ए कैमरावलिन सिय जंगम दुरकथनेन हो लैपटॉप एककिन सजीव लेस रूपरामु देकिय हेकी तरुण तरुणियांट पैट देकट कुलियट दिन समहर होटल कामरवल पवा मेवनी कैमरा सविकरति बेन्न पुलुवान लिंगिक दर्शन अवसानेदी अलविपनवा एतरम गंपा प्रसिद्ध ट्यूशन पांतियक कांता बैसिकिली ए रहस कैमरावे यातार्ते वहा सोया बैलिये हुतुए ओब तरुणियाकलिस अतिशय पौद्गलिक अवश्यता वलट यनविट सबैवटम मे नवतम कुडा रहस कैमरा पिलिबंद सोया बैलिये हुतुए कल्पनाकारी विय हुतुए गंपा ट्यूशन पांतिये वैसिकिलिये तुल कैमरा सविकल पुत्कलिन हो कंडायम सोया दैन पोलिस परीक्षण क्रियात्मकाय मेवन विटत् पहलोस दिनुकेन पमन प्रकाश सटहन करगन तिबेनवा ए अदाल स्थाने हिमिकरु गुरुरुन् हा उपकारक पंतियट पेमिनिन सिसुन् गेनुए अद मेम स्थानेट गंपह नगराधिपतिवरया अद पेमनिया सिति संबंधेन तवदुरटत् परीक्षण क्रियात्मकाय मेवन कडे पंतिय वहला दीनवा පන්තියට ආපු ළමෙක් කළාද කවුද උනේ කියන එක අපි හරියටම දන්නේ නැහැ. ඒක පරීක්ෂණ කටයුතු අවසන් වුණාම තමයි ඒක හරියටම සොයා ගන්න ඕනේ. ඇත්තට මෙවැනි දේවල් සිදු වෙන්න බෑ මේ නගරේ. මොකද මේක අධ්‍යාපනික නගරයක්. දරුවෝ 30-40,000 දවසට නගරයට අධ්‍යාපන කටයුතු සඳහා එනවා. ඉතින් විශේෂයෙන්ම මම ඉල්ලා සිටිනවා මේ ටියුෂන් උපකාරක පන්ති කරන පුද්ගලයෝ මේවා ගැන විශේෂ අවධානයක් යොමු කරන්න. මොකද මේක දරුවෙක්ගේ ජීවිතයක් පිළිබඳ ප්‍රශ්නයක් වෙනවා. සෑම විටම මෙවන් අවධානම් උපකරණ අප සමාජයේද ඇති බව විශේෂයෙන් තරුණයන් සිහි තබා ගත යුතුව තිබෙනවා. दुम्रिय अपेरटे पोदु प्रवाहन सेव्याक पुनाट समहर दुम्रिय एंजिन वगेम दुम्रिय मेदिरीत गमना गमनेट सुदुसु तत्वेक नहें इंदियावे इंदला गेन्वपु दुम्रिय एंजिन वगेम दुम्रिय मेदिरी वलात अद अत्पेला तीन इरनम सोचनीयाई में गानु देन वेत अते अट गहिली तीन वद कियलात दैन सकमातु वेला तीन वा दुम्रिय सह सुधु अलियातर तीन संबंध गेन अपी ईये अपे प्रवृत्ति विकाशेन तोरतुरु ओबवेत गेनावा होयला बलन नेतुव गेनापु दुम्रिय एंजिन वगेम दुम्रिय पेट्टी निसा अद दुम्रियट अत्वेला तीन इरणम सोचनीयाई मगियागे आसनगत पहासुकम दुम्रियट गोडवीमेदी ऐतिवन पहासुकम आसनगत वीमे पिलिबंद पहासुकम नियामकवरुन्ट मेदिरिवल प्रश्न तीन कंकसंतुरे बला यन उत्तर देवी नगरांतर दुम्रियट इंदियान मेदिरि ओदोला तीनवा प्रिय मेवन वैट विनाडी 45 विदर प्रमादेकिन तमाई यन S13 बलवेग कट्टल इंदियावे धरण आयट नुअन जनता
වශයෙන් අපට තියෙනවා. දුම්රිය වැඩිපුරම ප්‍රවාහන මාධ්‍ය ලෙස භාවිතා කරන්නේ අපේ රටේ පොදු මගී ජනතාව. රටේ මැති ඇමතිලා නම් නිකමටවත් දුම්රිය යන්නේ නැහැ. ගියත් යන්නේ දුම්රිය මහජන අයිතියට පවරද්දි විතරයි. මේ නිසා දුම්රිය මගීන් විඳින පීඩා ගැන මැති ඇමතිලාට ගාණක් නැහැ. හංගලා දූවිලි වැදිලා දිරලා යන්න දුම්රිය පෙට්ටි මහජනතාවගේ බදු මුදල් වලින් ගෙන්වලා බලධාරීන් අතයට ගනුදෙනුත් කරගෙන සැප වාහනවල යද්දි අපේ රටේ පොදු මගී ජනතාව එකාගේ කරපිට එක නැගලා පොදු ප්‍රවාහනයේ ගමන් කරනවා. මේ වගේ නාස්තිකාර ගනුදෙනු ඇත්තටම අපේ රටට බරක්. ඒ බර අවසානයේ නතර වෙන්නේ පොදු ජනතාවගේ කරපිටයි. රටවල් අතර මිත්‍රත්වයෙන් සහ ස්වයං ශක්තිය නැගී සිටි චීනය නිසා අද සමස්ත ආසියාවම වෙනසකට ලක් වී ඇති බව අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා පවසනවා. චීන ශ්‍රී ලංකා තානාපති සම්බන්ධතා සඳහා වසර 65ක් පිරීම සහ රබල් සහල් ගිවිසුමට වසර 70ක් සපිරීම නිමිත්තෙන් නෙළුම් පොකුණු රඝාලේදී අදපස්වරුවේ සමරු උත්සවයක් පැවැත්වුණා. මෙම අවස්ථාවට හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, එක්සත් ජාතික පක්ෂයේ නායක හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ යන මහත්වරුන් ඇතුළු පිරිසක්ද එක්ව සිටියා. ගත වූ දශකය තුළ චීනයේ නව ආර්ථික වැඩසටහන් දෙකක් ක්‍රියාත්මක කළ බව දන්නවා. පළමුව ක්‍රියාත්මක කළේ නව සේදමාවත ව්‍යාපෘතිය. ශ්‍රී ලංකාවත් ආරම්භක සමාජිකයෙක්. දෙවන ව්‍යාපෘතිය වුණේ දරිද්‍රතාවය අවසන්. ලෝකයේ දෙවන ආර්ථික බලවතා බවට චීනය මේ වන විට විටත්පත් වෙලා අවසන් කියලායි මම විශ්වාස කරන්නේ. චීනය නිසාම සමස්ත ආසියාව වෙනසකට ලක් වෙලා තියෙනවා. නිවාස විවෘත කරන්න අගමැති මෝදි එනකොට කළු කොඩි දාපු අය අද ණයට ලැබුණු තෙල් නැව පිළිගන්න උත්සව පවත්වන බව විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. ඒ කල්මුණේ ප්‍රදේශයේ පැවති වැඩසටහනකට එක් වෙමින් මම දැක්ක පහුගිය දවසේ අපේ රට ඉන්දියාවේ ණයට තෙල් අරගෙන ණයට තෙල් ගත්තු නැව බාරගන්න පිළිගන්න උත්සවයක්. පුදුමයි. කවදාවත් අහලා නැහැ මෙහෙම මේ ණයට ගත්තු තෙල් නැවක් බාරගන්න පිළිගන්න ඇමතිවරු විහිලා උත්සව තියෙනවා. දැන් මට මතකයි මමත් ඉල්ලීමක් කරලා ඉන්දියාවේ අග්‍රාමාත්‍ය නරේන්ද්‍ර මෝඩි මැතිතුමා අපේ රටේ ගෙවල් හදන්න එක ප්‍රදේශයක නෙවෙයි මුළු රටේම ගෙවල් හදන්න අපේ නිවාස අමාත්‍යංශයට අපේ වතු නිවාස අමාත්‍යංශයට ඉන්දියාවෙන් ආධාර දුන්නා. ණය නෙවෙයි ආධාර. හැබැයි ඒ ආධාර දෙනකොට මෝඩි අග්‍රාමාත්‍යතුමා ඒ ආධාර තුලින් ඉදි කරපු නිවාස අපේ රටට ඇවිල්ලා විවෘත කරන්නට ඒ වැඩ කටයුතු යොදනකොට මේගොල්ලෝ කිව්වා කළු කොඩි දාන්න කියලා. දැන් කළුකොඩි දාන්නේ කියපු කට්ටියම නැව පිළිගන්නට උත්සව තියෙනවා. අපේ රටේ ජනතාවගේ ණයවරතාවය වැඩි කරලා ඒකට තියෙන පිළිගැනීමේ උත්සව. මේක තමයි මිත්‍රවරුනි දෛවයේ සරදම කියලා කියන්නේ. දැන් දේශපාලන වේදිකාවෙන් අසනෝ කතා. අපිට මේ අවුරුද්ද අවසාන වෙද්දී සම්පූර්ණ වශයෙන් ඇමරිකානු ඩොලර් බිලියන 6.5ක් ඉක්ම වූ ණය සහ වාරික ගෙවන්න තියෙනවා. ඉතින් අපි මේ පවතින ආර්ථික තත්ත්වය තුළ අපි අමාරුවෙන් ගිය අවුරුද්දෙත් ගෙව්වා, මේ අවුරුද්දේ ජනවාරි මාසෙත් අපි ගෙව්වා, අපි ඉතිරි අවුරුදු තුලත් ගෙවනවා. හැබැයි ඒ තියෙන පීඩණය අවම කර ගැනීමටත් අපි රජයක් හැටියට මේ වෙනකොට දරන්න පුළුවන් උපරිම උත්සාහය දරනවා. මේ ආණ්ඩුව ගහන්නේ මිනිසුන්ගේ පොකට්ටුවට. කුලී වැඩේ කරන, දලු කඩන, වත්තේ ෆැක්ටරිය වැඩ කරන අහිංසක කාන්තාවට රුපියල් 7800යි හම්බ වෙන්නේ. සාමාන්‍ය පිරිමියෙකුට 1200යි. ආල් බිල එකට දෙකක් වැඩි වෙනකොට, අනිත් භාණ්ඩ ටික වැඩි වෙනකොට රාජ්‍ය සේවය වෙන්න පුළුවන්. අපි හිතමු පැත්තකට දාලා අනිත් මිනිස්සු මේ රුපියල් 800ට 1000ට හම්බ කරපු මිනිස්සුන්ගේ එක රුපියලක් වැඩි උනේ නැහැ මේ ආණ්ඩුව. ඇත්ත කාරණාව මේ රටේ මේ අර්බුද රාශියකට මුල පහුගිය යහපාලන ආණ්ඩුව ගත්ත තීන්දුව. නමුත් මේ කොවිඩ් එකත් එක්ක තවත් විශාල අර්බුද රාශියක් ඇවිල්ලා තියෙනවා. ඒ තුල දැන් දියත් වෙනවා යම් යම් කුමන්ත්‍රණ. ඉතින් මේ කුමන්ත්‍රණට විශේෂ බාර ඇමතිවරු හරියට මැදිහත් වෙලා කටයුතු කළ යුතුයි කියලා අපි හිතන්නේ. සමහර තැන්වල ඇමතිවරුන් ඒ තීන්දුව නොගත්තාම හරියට සමහර ප්‍රශ්න උඩු දුවනවා. කෙසේ වෙතත් අපි විශ්වාස කරනවා ඒ කුමන්ත්‍රණකරුවන්ට ඕන විදිහට නටන්න මේ ආණ්ඩුව සූදානම් නැහැ. ජනතාව පැත්තෙන් ගන්න තීන්දුව తీරන ටික වහම ගත යුතුව තියෙනවා. ආණ්ඩුවට කියනවා තමුන් ආසල නෙමේ කණ්ඩ දෙන්නේ මේ සිංහල අවුරුද්දට මේ රටට කණ්ඩ දෙන්නේ චීනයේ මිනිසුයි ඉන්දියාවේ මිනිසුයි ඇමරිකාවේ මිනිසුයි තමයි සිංහල දෙමළ චාරිත්‍ර කරන අපේ අහිංසක මිනිසුන්ට කණ්ඩ ටික දෙන්නේ මොන ලැජ්ජ නැති නායකයෝද මේ රටේ ඉන්නේ කට විතරයි වැඩ නැහැ राज्य
හිටපු අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මැතිතුමා එතුමා ඉපදුනේ ශ්‍රී ලංකාවේ මේ යන්නේ ශ්‍රී ලංකාවේ ඉතින් ශ්‍රී ලාංකික කියන්නේ බය වී තු නැහැ සියලු දේශපාලන පක්ෂ කල්පනාවෙන් එක තැනක වාඩි වෙලා සාකච්ඡා කළා එවැනි පළපුරුදු ශ්‍රේෂ්ඨ නායකත්වයක ප්‍රයෝජනය ජාතිය හැමෝගේ ගත යුතු තිබෙනවා මිල සූත්‍රය හොඳයි ඉන්ද්‍ර මිල වැඩි වෙච්ච ලාවට මිල සූත්‍රය නරකයි ඉන්ද්‍ර මිල අඩු වෙච්ච ලාව ලෝක වෙළඳ පොලේ බොරතෙල් බැරලේ ඉහළ පහළ යන තත්ත්වයත් එක්ක තමයි මේකේ වාසි අවාසි වෙන්නේ මේකේ වාසිත් තියෙනවා අවාසිත් තියෙනවා මේ වෙලාවේ වැඩි වෙච්ච නිසා අවාසි වගේ පෙවුනට අඩු වෙච්ච වෙලාවකදී රට රෙන්න තියෙන වාසි අපිට එන්නේ නැහැ අර මිල සූත්‍රෙට ගියොත් සියත රාත්‍රියේ ප්‍රවෘත්ති විකාශයේ මිනිමාවට පත්වනවා ඔබට සුවදායි රාත්‍රියක් දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.